අපි බලාගෙන හිටියේ මේක ඇතුලේ එකෙක් දෙන්නෙක් අමුතු අමුතු කැටයම් දානවා, හුරතල් වෙනවා. නංගිලා මේ ඔහොම නම් හරියන්නේ නෑ. දැන් කෙලින් හිටගෙන උඩ පැනහල්ලා. ඇයි දැන් අපි මේ උඩ පනින්නේ? ඇයි උඹට අලුතෙන් බුලත් දෙන්න ඕනද? මෙතන සිද්ධ වෙන දේවල් ගැන පැහැදිලි කරන්න. ආ? නංගි මේ ඕයි. තමුසේ මේ කොහෙන් ආවත් මට අදාළ නෑ. මේක අපේ කැම්පස් එක. හරි? අපේ කැම්පස් එකේ උඹලට ඕන ඕන විදිහට නඟන්න දෙන්න බෑ. උඹට ඉන්නවා නම් අපි කියන විදිහට ඉන්න පුළුවන්. නැත්තම් ඔය ඕන තරම් ප්‍රයිවට් කැම්පස් තියෙන බං. පලයන්. නිදහස් අධ්‍යාපන අපි හැමෝටම තියෙනවා. අපිත් මෙතනට ආව විභාග පාස් කරලා. අම්මද බොල යකෝ මේ කික්කට. ඇයි මේ යශෝගේ නංගිද? කාගේ අක්කද නංගිද කියන එක මෙතනට වැඩක් නෑනේ. ඕගොල්ලන් පාස් කරපු විභාග ටික පාස් කරලම තමයි අපිත් මෙතනට ආවේ. හරි? මේ කට වහපන්. උඹේ කට වැඩි හරිද? කන පල්ලා මෙතනින් යවන්නේ බලාගනින්. ඔయిత වඩා කට තියෙන උන් මේ කැම්පස් එකේ කටයි අනිත් එකයි දෙකම වහගෙන ඉන්නවා හරි? ඒ හින්දා කන පලා ගන්න නැතුව ඉඳපන්. උඹලා ඔක්කොම උඩ පැනපල්ලා. උඹ විතරක් දන ගහපන්. දන ගහපන්. දන ගහපන්.